Right, A51 2020 බලමු. unbox කරලා A51 2020 කොහොමද කියලා. Right. දෙදාස් 20 ෆෝන් එකක් flagship නෙමෙයි but still the phone එක. right standard box එක phone එක පොඩ්ඩක් තියමු පැත්තකින්. right අපිට තියෙනවා headset, data cable, මේක type C data cable එකක්, fast charger. එතකොට බලමු back එකක් තියෙනවද කියලා. අපිට back එකක් තියෙනවා. මම device එක on කරලා නැවත එන්න. right මේ තියෙන්නේ A51 2020 බලමු කොහොමද කියලා. ඔයාලා ගත්ත හැටියෙන් පේන ඇති කැමරා එකේ වෙනසක්. S20 එකේ වගේ තමයි කැමරා එක හදලා තියෙන්නේ. මේක on කරලා බලමු. right බලමු මේකේ Super Amoled screen එකක් තියෙනවා. 6GB RAM තියෙනවා. 128GB internal memory එකක් තියෙනවා. මේ ෆෝන් එකේ 64GB version එකකුත් තියෙනවා. 4GB RAM තියෙන. නමුත් මේක මම ලංකාවෙන් ගත්ත එකක්. මේකේ තියෙන්නේ 6GB 128GB version එක. Android 10 out of the box එනවා. ඊට අමතරව බලමු software version එක කොහොමද කියලා. මේක මම ඉක්මනින් set up කරනවා. right බලමු මේකේ කොහොමද settings එහෙම තියෙන්නේ කියලා. මේ ෆෝන් එක ඇත්තටම ගන්න ඕන නම් ඔයගොල්ලෝ ගන්න. දැන් ඔයගොල්ලෝ ගා A50 එකක් තියෙනවා කියලා හිතන්නකෝ. නැත්නම් A30 එකක් ඒ වගේ මොන හරි ෆෝන් එකක් තියෙනවා නම් ඇයි මේකට යන්නේ? මේකට යන එකම හේතුව මට නම් පේන්නේ මෙන්න මේ pinhole කැමරා එක, මේ overall look එක හරියට S10 එක වගේ, සමාවෙන්න S20 එක වගේ. මේ look එක ගන්න පුළුවන් ඔයාලට ෆෝන් දැන්ට තියෙන දෙකක් විතර. එකක් තමයි Note 10 Lite එක. එහෙම නැත්නම් S20 එක. දැන් S20 එක ඔයගොල්ලෝ දන්නවා රුපියල් ලක්ෂයකට එහා මිලයි, ලක්ෂ 2යි ගානක් තියෙනවා. Note 10 එකත් Note 10 Lite එකත් ඒ වගේම ටිකක් වැඩි මිලක් තියෙනවා. නමුත් මේකේ මිලේ හැටියට අඩුව මිලකට ගන්න පුළුවන්. මේ ලුක් එක ගන්න පුළුවන් එකම ෆෝන් එක මේක. මම හිතන විදිහට දැනට මේ ෆෝන් එක සාමාන්‍යයෙන් 60000 අවට වගේ තමයි යන්නේ දැන්. ඕක අඩු වෙන්න පුළුවන් මේ රිවිව් එක ඔයගොල්ලෝ බලද්දි. සාමාන්‍යයෙන් around 60000 වගේ තමයි මේකේ මිල තියෙන්නේ. මේක ඔයගොල්ලන්ට පේනද මේ කැමරාස් 4ක් තියෙනවා. ඒක A50 තිබ්බේ නැහැ. ඊට අමතරව මේ pinhole කැමරා එක A50 එකේ තිබ්බේ නැහැ. මේකේ RAM එක, internal memory එක වැඩි. ඒවා A50 එකෙන් update. ඊට අමතරව පැහැදිලිව ඔයගොල්ලන්ට පෙනේ software version එක. මෙතන ගිහිල්ලා බැලුවොත් පෙනේද මේක. මම brightness ටික අඩු කරන්නම්. right මෙතන One UI version 2 තියෙනවා. Android 10 තියෙනවා. ඊට අමතරව තව security patches එහෙම ඉස්සරහට එන්නත් ඉඩ තියෙනවා updates. right අපි බලමු මේකේ software පැත්ත නිකන් basically කොහොමද කියලා. මම මේ ලොකු review එකක් නෙමෙයි කරන්නේ. ඔයගලන්ට පේන්නේ මේ බොහොම ලස්සන animated lock screen එකක් තියෙනවා. මේකට තව ඔයගලන්ට download කරගන්න පුළුවන්. මම පෙන්නන එක මේ මෙතනින් ගියාම තව අලුත් lock screen මේවා එකක්වත් ඒ
50 එකේ තිබ්බේ නැහැ. මේ ඔක්කොම අලුත් ඒවා. dynamic lock screen කියලා කියන්නේ. overall performance හරි smooth. මේ dark mode එක දැන් on වෙලා තියෙන්නේ. මෙතන අපිට පුළුවන් dark mode එක off කරන්න. dark mode එක ලස්සනයි. ඒක නිසා අපි dark mode එක පොඩ්ඩක් බලමු explore කරලා. මේකේ performance හොඳයි ඇත්තටම. හොඳ process එකක් තියෙනවා. නමුත් Note 10, S10, S20 ඒ වගේ flagship performance නැහැ. නමුත් ප්‍රශ්නයක් නැහැ අපිට සාමාන්‍ය ජීවිතයේදී කරන වැඩවල ෆෝන් එකක් එක්ක හොඳටම මේකේ performance ඇති. ඔයගොල්ලන්ට කියන්න අමතකුණා මේකේ කැමරා එක අතන 48 megapixel cam එකක් තමයි තියෙන්නේ. මේකට පස්සේ එන්න තියෙනවා M31 එක. ඒකේ 64 megapixel cam එකක් මම හිතන්නේ තියෙන්නේ. කැමති නම් ඒක වෙනකන් ඉඳලා ගන්නත් පුළුවන්. නැත්නම් කොහොමත් මේකේ cam එක A50 කට වඩා හොඳයි. තව දැන් මේකේ 4K වීඩියෝ තියෙනවා. macro lens එකක් තියෙනවා. ultra wide angle lens එකක් තියෙනවා. depth sense එකක් තියෙනවා. මේකේ ultra wide angle එකේ resolution එක වැඩි A50 A50s දෙකටම වඩා. මම නිකන් basically මේ ගත්ත වීඩියෝ එකක් තියෙනවා. මේක 4K වීඩියෝ එකක්. ඔයගොල්ලන්ට පේන්නේ නැති වෙයිද මේ කැමරාවට. නමුත් මේක ඉතාමත් පැහැදිලි හොඳ contrast තියෙනවා. මේ බලන්න display එකේ size එක. මෙහෙම zoom කරලා බලන්න පුළුවන් කටට වීඩියෝ එක play වෙද්දි. මේ හොඳ පැහැදිලි videos ගන්න පුළුවන් මේ phone එකෙන්. ඊට අමතරව මේ තියෙන macro mode එක දාලා ගත්ත photo එකක් ඉතාමත්ම පැහැදිලි ලස්සනට තියෙනවා. අතන කැමරා එකට ආස කෙනෙක්ට නම් මේ ෆෝන් එක ඉතාමත්ම හොඳයි. ඩිස්ප්ලේ එක හොඳටම හොඳයි. පොඩි පින්හෝල් කැම් එක තියෙන්නේ. අතන රෙකමෙන්ඩ් කරන්න පුළුවන් ෆෝන් එකක්. බජට් එක අනුව මේකට එහා Note 10 Lite එක විතරයි මේ පෙනුම තියෙන ෆෝන් එකකට තියෙන්නේ. ඒක කම්පැනි ප්‍රයිස් සාමාන්‍ය රුපියල් ලක්ෂයකට වගේ යනවා. ඔකට හිතලා බලන්න පුළුවන් ඒක එහෙම එකට යනවද නැත්නම් මේක ගන්නවද කියලා. මේකේ full review එකක් මම පස්සේ ගේන්නම්. එතකන් මේක බලපු හැමෝටම ස්තුතියි. And I've been chilling